සුබ දවසක් යාළුවනේ ඔයාලා හැමෝටම. ඔයාලව ආදරෙන් පිළිගන්නවා අපේ SM Liyanage online store එකට. ඔන්න ඉතින් අද අපි ගෙනාවා. මෙන්න මේ අයිටම් හතර තමයි අද අපි ඔයාලට ගෙනාවේ. පෙට් හෙයාර් රිමූව් ග්ලව්ස් එකක්, මිනි ට්‍රැවල් අයන් එකක්, ග්‍රයින්ඩරයක්, ස්පයිසි රොටේට් ස්පයිසි බොටල් සෙට් එකක්. මෙන්න මේ පෙට් හෙයාර් රිමූව් ග්ලව්ස් එක නම් ගොඩාක් වැදගත් ග්ලව්ස් එකක් යාළුවනේ. මේක තියෙන්නේ ඔයාලට අතට දාගෙන ඔන්න ඉතින් ගොඩක් අය ආස නෑනේ බූල් තියෙන බල්ලෝ පූසෝ හදන්න. එයාලගේ බූල් වැටෙනවනේ. ඒ හින්දා ඔන්න ඒකට හොඳ විසඳුමක් ගෙනාවා අපි. මෙන්න මේ පෙට් හෙයාර් රිමූව් ග්ලව්ස් එක. මේක තියෙන්නේ මෙන්න මෙහෙම ඕපන් කරලා මේ විදිහට තමයි ඒ ග්ලව්ස් එක තියෙන්නේ. මේ විදිහට ඒකට අත දාලා ඔයාලට ඔයාලගේ පූසන්ගේ බල්ලන්ගේ බූල් වැටිලා තියෙන තැන්වල අතුල්ලන්නයි තියෙන්නේ. එතකොට ඔක්කොම මේකෙන් යනවා. හැබැයි මේකේ තියෙන එක පැත්තකට අතුල්ලන්න ඔයාලා ඒක අරගෙන බලන්න මේ විදිහට අතුල්ලපුවම ඔක්කොම තියෙන බූල් ටික ඒක වෙන්නේ රුපියල් 490ක් විතරයි. මේ තියෙන්නේ පොඩි ට්‍රැවල් අයන් එකක්. මෙන්න මේ විදිහට තමයි ඒක තියෙන්නේ. හරිම පොඩි. මේක ඔයාලට ට්‍රැවල් කරන අයට ඔන්න පොඩි වෙන්නේ නැතුව ඇඳුම් අඳින්න පුළුවන් විසඳුමක් ගෙනාවා. මෙන්න මේ විදිහට ඕපන් කරලා මේ තියෙන්නේ මෙන්න මේක තමයි අයන් එක. මේකේ තියෙන මේ පාට එක විතරයි, රෝස පාට විතරයි අපි ගාව තියෙන්නේ දැනට. මේ විදිහට තමයි ඒ අයන් එක තියෙන්නේ. හරිම පුංචි. ඒ වුණාට ලොකු වැඩක් ඔයාලට කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට අරින්නයි තියෙන මේ රවුම් කෑල්ල. මේ විදිහට මෙතන තියෙන මේ කෑල්ල උඩට කරලා මේක මෙහෙම ගලවන්න ඕනේ. ගලවලා ඊට පස්සේ මේ කෑල්ල මේ විදිහට රඳව ගන්න ඕනේ. ඔයාලා හොඳට බලාගන්න මේ විදිහට මෙන්න මේ කෑල්ල මේ අර තියෙන කෑල්ලට රඳවන්න තියෙන්නේ. ඔන්න ඔහොම කරාම මේක හිර වෙනවා. ඔන්න බලන්නකෝ ලස්සනට මේක අයන් කරගන්න පුළුවන්. ගොඩාක් ඉඩ යන්නෙත් නෑ. ඔයාලට ලේසියෙන්ම දාගෙන යන්න පුළුවන් බෑග් එකේ. හරිම ලේසි, හරිම පහසු අයිටම් එකක් මේක. ඉතින් මේක වෙන්නේ රුපියල් 1990යි. හරිම ලේසි, හරිම පහසු, ගොඩක් ඉඩ යන්නේ නැති ලස්සන අයිටම් එකක් තමයි මේක. ඔන්න ට්‍රැවල් කරන අයට ගොඩාක් වටින අයිටම් එකක්. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට මේ කෑල්ල පිටිපස්සට කරලා මේ කෑල්ල ගලවන්න පුළුවන්. මේ ඔයාලා අල්ලගෙන ඉන්න හැන්ඩල් එක ගලවන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මේ විදිහට තිබ්බ විදිහටම දාලා ඔයාලට අරගෙන යන්න පුළුවන්. හරිම ලේසි, හරිම පහසු අයිටම් එකක්. මේ තියෙන ග්‍රයින්ඩරයක්. මේකත් පොඩි ග්‍රයින්ඩරයක් මේකත්. ඉතින් මේ විදිහට බොක්ස් එක ඕපන් කරලා මේ තියෙන ග්‍රයින්ඩරේ. මේක පොඩි කිව්වට ඔයාලට මුං ඇට, මිරිස් ඒ වගේම කොටා ගන්න පුළුවන්. ඔයාලට පොඩි පොඩි දේවල් කොටා ගන්න පුළුවන්. දැක්ක නේද සයිස් එක? අපේ අත සයිස් වගේ ඒ ග්‍රයින්ඩරේ. ගෙදරකට අත්‍යවශ්‍ය භාණ්ඩයක් නේ ග්‍රයින්ඩරයක් කියන්නේ. ගෙදර තියෙන අපිට අවශ්‍ය පොඩි පොඩි දේවල් කොටා ගන්න, බ්ලෙන්ඩ් කරගන්න ග්‍රයින්ඩරයක් නැති වුණාම අපිට මෝලටම යන්න වෙනවා. ඉතින් අපිට අවශ්‍ය දේවල් කොටා ගන්න ග්‍රයින්ඩරයක් තිබ්බනම් ලේසියිනේ කොහෙටවත් යන්න ඕනේ නෑ. ඉතින් ඔන්න ඔයාලට ග්‍රයින්ඩරයක් ගෙනාවා. මේක වෙන්නේ 1840යි. මේ තමයි රොටේට් ස්පයිසි බොටල් රැක් එකක්. ඉතින් මේකේ බෝතල් 6ක් තියෙනවා. ඔයාලට අවශ්‍ය 3 5 ඒවා දාගන්න පුළුවන්. දාගෙන එකම තැන තියාගන්න පුළුවන් ඔක්කොම. හැම තැනම තියෙන 3 5 කෑමක් උයන්න ගියාම හරි කරදරයිනේ. ඉක්මනට උයා ගන්නත් බෑ 3 5 හැම තැනම තියෙනකොට. ඔන්න ඉතින් ඒකට විසඳුමක් විදියට මේක ඔයාලට ගන්න පුළුවන්. මේ විදියට ඔයාලට මේ බෝතල් හයට මිරිස් කුඩු ලුණු ඒවා දාගන්න පුළුවන්.. මේ එක බෝතලයකට අල්ලන්නේ ග්‍රෑම් 50ක් වගේ කොටසක් තමයි අල්ලන්නේ. ඉතින් ඔයාලට ඒක දාලා එකම තැනින් තියාගන්න පුළුවන්. ඔයාලට ලිප ළඟින් තියාගන්න පුළුවන්. මේ විදියට මූඩිය ගලවලා ඒකට ඔයාලට අවශ්‍ය තුන පහ එක දාලා ඊට පස්සේ වහන්න තියෙන මේ වගේ සයිස් තුනකින් ගන්න පුළුවන් ඔයාලට. පොඩිම සයිස් එකෙන් ඊට වැඩිය ටිකක් ලොකු සයිස් එකෙන් ඊට පස්සේ ලොකුම සයිස් එකෙන් ඔයාලට ගන්න පුළුවන්. ගම්මිරිස් වගේ ඒවා ගන්න පුළුවන් මේකෙන්. ඉතින් මේ තුනක් තියෙනවා ඒකේ. මේ විදියට බෝතල් ටික මේ සිදුරු වලට දාන්න තියෙන්නේ. දාලා ඔයාලට ඕක කරකවලා ඔයාලට අවශ්‍ය බෝතලේ ගන්න පුළුවන්. මේක රුපියල් 1690ක් තමයි වෙන්නේ. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බෙමු. ඊළඟටත් මම ඔයාලට වටිනා අයිටම් හතරක් අරගෙන වීඩියෝ එකක් අරන් එන්නම්. මම WhatsApp number එක මේ වීඩියෝ එකේ දාලා තියන්නම්. ඔයාලා ඒ WhatsApp number එකට මැසේජ් එකක් දාලා ඕඩර් එකක් දාන්න. ගිහින් එන්නම්. ආයෙත් වීඩියෝ එකකින් හම්බෙමු. සතුටින් පරිස්සමෙන් ඉන්න ඕනේ..